ඉස්සර ඔළුව කැක්කුම වගේ හිටියා. දැන් ෆෝන් එක ඔබව හිනා වෙවි හිටියා. මං කිව්ව විතරයි කෙලින්ම අර පුරුද්දට වගේ අර බොරුවට. හරි අපි එහෙම කරන්නේ පොඩි කාලේ. හරි ටීචර් කෙනෙක් ටක් ගාලා ඔළුව තියාගන්න. අර පේපර් එක කොපි කරද්දි ටීචර් කෙනෙක් කල්පනා කරන්නේ වගේ. ඒවා සාමාන්‍ය කරන්නේ පොඩි කාලේ 6 7 8 වගේ ළමයි කරන වැඩ තමයි ඒවා. ටීචර් ඉතින් උඩ කල්පනා කරනවා වගේ කන්නඩියක් කියවම කන්නඩිය පොඩ්ඩක් ගලවලා ඔහොම කරනවා. හරි උඩට බලනවා. ටක් ගාලා පුරුද්දට වගේ අද තියා ඉස්සෙල්ලා නිදාගෙන හිටියේ. හරිනේ මං කිව්වේ නිදාගෙන හිටියා. ඔළුව තියාගෙන හිටියා. ඔළුව පැලෙන්න වගේ තිබ්බේ. හරිද? එහෙම තමයි අර හිස් අවකාශ එහෙම වෙනවා. හරිද? රයිට්. අන්න අපි ඉසෙට් ගත්තා, ඍණ ඉසෙට් ගත්තා. දෙන්නම එකතු වෙලා තනිකර ෆෝන් එකේ ඉතින් මේක ලකුණු කරගන්න දෙයක්වත් නෑ ඇත්තට. මේක එච්චර වැදගත් දෙයක් නෙමෙයි. හරි. අවුලක් නෑ ගෙදර ගිහිලා YouTube එකෙන් බලනවා කියලා යනවා. ගිහිලා බලන්නෙත් නෑ. හරි. බලනවා මේ වැඩ අස්සේ තව ආයෙ YouTube බලන්න විදියක් නෑ නේ. බලන්නේ නෑ. බලනවා කියලා යනවා. තමන්ව රවට්ටා ගන්න එක මාර ආතල් එකක්. හරිද? ඔව් ඍණ ඉසෙට් ගත්තා. ඊළඟ තුනයි ඉසෙට් අඳින් බලන්න. අර ගොල්ලන් අඳින්නේ අපි ටික අඳිමු. හරි. තුනයි ඉසෙට්. ඒ දෙන්න.